हेलो एवरीवन एलके टेक ट्यूटोरियल यूट्यूब चैनल के विषय के ने तवत वीडियो के कट ओगलों में आधर एन पिली करने में अदर वीडियो के न मामो ओगलों ने किया लेने अन्य ओगलों के लैपटॉप पे कहाँ है कंप्यूटर पे कहाँ है लास्ट तरह टक कस्टमाइज़ कर गाने विधि है कस्टमाइज़ कर गाने में कि अन्य ओगलों के लैपटॉप पे के केस इन्ने के बाद कंप्यूटर के केस इन्ने के बाद कस्टमाइज़ कर गाने विधि है ने में एक आप इतना पेन है विधि एक अन्य डेस्कटॉप पे कर අපිට අපේ තියෙන view එක ඒ කියන්නේ wallpaper වෙනස් කළා මේ පැත්තේ තියෙන apps ටික නැති කළා මේවා මැදට අරගෙන මේ icons නැති කළා ඒ වගේ clean එක කරලා clean look එකක් ගන්න විදිය තමයි අද video එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලන් කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ desktop එකට ගිහිල්ලා ඒක උඩ right click කරලා view කියලා තියෙනවා एक उड़ कर से गिनहिला शो डेस्कटॉप आइकन स्किल थी ना एक डे यहाँ पे तें हारियाँ क्वेटला दिए ना तो गलत पेन में थी एक उड़ क्लिक कर गत तरवासे बेतन तीब वाम्मा तो पैत्ती तीब एप्स को मटी का नेती हुना ओगलन पेन ओगलन टेटी का गानो नंग आय करने दिन राइट क्लिक करा व्यू वगैरह किया शो डेस्कटॉप आइकन से का उड़ क्लिक करा क्लिक कराने वितराई थी एक कावड़ आवाज नेती वे ने का अन्य में आप इधर मे मटी का नेती कर गानो हिंदा මේක උඩ ක්ලික් කරගන්න තියෙන ඊට පස්සේ දැන් මෙතන කොනේ තියෙන icons ටික ඔයගොල්ලෝ පේනවා ඉතින් ඒවත් සමහර ඒවා කැතයි සමහර ඒවා මෙතන තියෙන ඒවා useful ඒවා තියෙනවා ඒවා ඒක නැති කරගන්න අපිට ඕන වෙන්නේ මේක මේ icon එක උඩට cursor එක ගෙනහිල්ලා left click කරලා මේ arrow එක උඩට ගෙනියන්න විතරයි ගෙනහිල්ලා අතරින් තියෙන අපි මේ හැම icon එකකට මේක කරගමු एत खालीम वगे तमाय एवत नेती वेन ने है मैं एरो एक उड़ क्लिक कर ला मेतन क्लिक कर आड़ पसे मेतन इंगे आप आइन कर पु है मैं आई करने का कम मेतन इंग बैठे ना एक उड़ क्लिक कर आड़ पसे दंग आप इटे एक इन ना खालीम फंक्शन ने कम गाने पुलवा इधर पसे मम ओगलन कियल देने आने मैं का तमाय टिका अमारु म वैडे मेतन तीना आइकन्स टिका मैदेटा गाने एक एकट करांती ने ओगलन के टास्क बाय को उड़ क्लिक कर ला මෙතන සමහර කට්ටියගේ ලොක් ද ටාස්ක් බා කියලා තියෙනවා මගේ මම ලොක් කරලා නැහැ ඒක ඊට පස්සේ ක්ලික් කරලා ටූල් බාස් කියලා තියෙන උඩ තැනට ගිහිල්ලා new ටූල් බා කියලා තියෙනවා ඒක උඩ ක්ලික් කරන්න ඊට පස්සේ මෙතනට මෙහෙම එකක් වැටෙනවා ඊට පස්සේ ඔයගොල්ලන්ට ෆෝල්ඩ් එකක් හදා ගන්න ඕනේ අලුත් ෆෝල්ඩ් එකක් ඒකට කරන් තියෙන්නේ රයිට් ක්ලික් කරලා new කියන තැන උඩට ගිහිල්ලා फोलडर की क्लिक करे अब कमती नमक मेतन दिने मम्मे यूट्यूब चानल के नम दिन अरे एक दुनिया बस मेतन तीन सिलेक्ट फोलडर की एक क्लिक कर आस हाईलाइटना आय पार एक क्लिक कर इतनी इत से पेन दाकन अतपेते कोने एलके टेक् ट्यूटोरियल की बैठना सह मेतने इरीदे का कटले दिए ना एवगे मेतन तीरदे का कटले दिए ना स्टार्ट आइकन के कटे हाँ पैते ओकलुन क्रांति ने मेतन दाकुन वत पैते कोने तीन इरीदे का ऐदगने ने एक ने आय यार अभी आइकन टिकने तिकर आवागे लेफ्ट क्लिक कर ला ये यारो इरीदे को उड़े लेफ्ट क्लिक कर ला मेहम ऐदगने ने तीन ने इधर से दम मेहम गनी चरवासे मेतनिंग हीरा वेना आरायल के टेक ट्यूटोरियल किएने एत गणांगान ने पा ओकलुन ने मेक මෙහෙම ඇදගෙන ගිහිල්ලා මේ ඉරි දෙක මෙතනට දාන්න විතරයි තියෙන්නේ. එහෙම කරාට පස්සේ මේ මෙතන තිබ වම් අත පැත්තේ කොනේ තිබ icons ඔක්කොම දකුණු අත පැත්තේ කොනට ගිහින් තියෙනවා. අපිට කරන් තියෙන්නේ ආයේ මේක මේ මෙතනින් ඇදගෙන ඇවිල්ලා මැදට දාගන්න එක විතරයි. හරි මැදක් කියලා නැහැ. ඉතින් ඕගොල්ලන්ට ඕන තැනකින් මේක දාන්න පුළුවන්. මම මෙතනින් දානවා. ඊට පස්සේ මේක උඩ right click කරලා lock the taskbar කියලා තියෙනවා. ඒක උඩ click කරා. एक उड़ क्लिक कर ला दें मेतन लो एलके टेक ट्यूटोरियल के लिए ना मामा एक तियागन कहमती ना है एक हिंद मांगे का इंकर ना का इंकर अगर ना गुल्लों ने तीन ने आ सॉरी लोग ती टास्क बा करा नेतु अभी टेक करा ने तीन ने एक करा नेतु मैं कोड़ रख यार बस ये मैं इरी देखा उड़ राइट क्लिक कर ला अगर बेना शॉर्ट टेक्स्ट शॉर्ट टाइटल के ए देखा टे यहाँ पे तेम में हरी देखा कट लेती ना अगर बेना शॉर्ट टेक्स्ट का उड़ ඉස්සෙල්ලාම ක්ලික් කරගන්න ඊට පස්සේ ආයිරි දෙක උඩට ගෙනහිල්ලා ආයි රයිට් ක්ලික් කරලා ෂෝ ටයිටල් කියලා තියෙනවා ඒක උඩ ක්ලික් කරගන්න ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ පේනවා අර එල්කේ ටෙක් ටියුටෝරියල් කියන ටිබ් එක නැති වුණා ඊට පස්සේ මෙතන ඉරි දෙක තියෙනවා ඒක නැති කරගන්න අපිට ඕනේ ලොග් ද ටාස්ක් බා කියන එක ඔබන්න විතරයි
එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ බලනවා මෙතන කිසිම ඇප් LKT tutorial වත් අර ඉරි දෙකවත් නැහැ. ඊට පස්සේ මම ඔයගොල්ලන් කියලා දෙන්න යන්නේ මේ task bar එක transparent කරගන්න විදිය. ඒ කියන්නේ මේ apps ටික ඔක්කොම මෙතන තියෙනවා. අපි ඒක transparent කරගන්න විදිය තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඔයගොල්ලන් කරන්නේ දැන් මෙතන පේන start button එකට යහා පැත්තේ අර search icon එක නැහැ. ඒ search icon එක ඔයගොල්ලන් ගන්න ඕන නම් start button එක උඩ right click කරලා ඒක කරාට පස්සේ මෙතන සර්ච් කියලා වැටලා තියෙනවා ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ අර කලින් වගේම මේක මෙහෙම වැටෙනවා. ඊට පස්සේ Microsoft Store කියලා සර්ච් කරලා Microsoft Store එක ඕපන් කරගන්න. ඕපන් කරාට පස්සේ ඔයගොල්ලෝ පේනවා Microsoft Store එක ඕපන් වුණා. ඊට පස්සේ මෙතනත් වැටෙනවා සර්ච් කියලා. ඒක උඩ ක්ලික් කරලා Translucent TB කියලා සර්ච් කරලා එන්ටර් කරන්න. ඒක ලැබුවාට පස්සේ මෙතන අපිට ඇප්ස් හතරක් වැටලා තියෙනවා. ඒකේ ඉස්සල්ලාම තියෙන එක ඔයගොල්ලෝ බලන Translucent TB කියලා තියෙනවා. ඒක උඩ ක්ලික් කරගන්න. මේක ඇත්තටම ෆ්‍රී ඇප් එකක් සහ මේක ඩවුන්ලෝඩ් කරගන්න මෙගාබයිට් එකක්වත් යන්නේ නැහැ. මට හිතෙන්නේ මේකට යන්නේ කිලෝබයිට්ස් 355ක් වගේ පොඩි ගාණක්. ඊට දැන් මෙතනින් වැටෙනවා get කියලා එකක්. ඒක මම මේ ඒක උඩ ක්ලික් කරලා තියෙනවා. කලින් මම ක්ලික් කරලා තිබ්බේ ඒක අරගෙන තිබ්බේ. ඒක හින්දා මෙතන install කියලා වැටලා තියෙනවා. උගලන් පේනවද දන්නේ නැහැ. install කියලා වැටලා තියෙනවා. මෙතන මේක buy කරන්න දෙයක් නැහැ. මේක උඩ get කියන එක උඩ ක්ලික් කරා. ඊට පස්සේ මේ install කියන එක උඩ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. මේක pending කියලා වැටෙනවා. ඔන්න බලන්න. කිලෝබයිට්ස් ඔව් 355ක් වගේ තමයි යන්නේ. ඒ කියන්නේ මෙගාබයිට් එකකටත් වඩා පොඩි ගාණක්. මේක ඉක්මනින් ඩවුන්ලෝඩ් වෙනවා. ගොඩක් වෙලා ගන්නෙ නැහැ. කිලෝබයිට්ස් 333ක් විතරයි යන්නේ මේක ඩවුන්ලෝඩ් කරන්න. මෙගාබයිට් එකකටත් වඩා පොඩි ගාණක්. ඊට පස්සේ ඉන්ස්ටෝල් කරාට පස්සේ මෙතන වැටෙනවා ලෝන්ච් කියලා. ලෝන්ච් කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ක්ලික් කරපු ගමන්ම ඔන්න බලන්න ටාස්ක් බාර් එක ට්‍රාන්ස්පරන්ට් වෙනවා. ලෝන්ච් එක ක්ලික් කරා. ආ සෝරි. ඊට පස්සේ මෙතන වැටෙනවා වෝනින් එකක්. වෝනින් එකක් කියන්නේ මේ ඒගොල්ලොන්ගේ අර ප්‍රයිවසි ඇන් පොලිසි එකක් වගේ. ඊට පස්සේ මෙතන මේ වුණාට පස්සේ යස් කියන එක උඩ ක්ලික් කරා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලොන්ට පේනවා ට්‍රාන්ස්ලූසන්ට් ටීබී එකෙන් අපේ ටාස්ක් බාර් එක සම්පූර්ණයෙන්ම ට්‍රාන්ස්පරන්ට් වෙලා ගියා. ඊට පස්සේ ඕගොල්ලන්ට ලස්සන වෝල්පේපර් එකක් දාගන්න ඕනේ. මම මේ වෝල්පේපර් කැමති නැහැ. ඒක හින්දා මම ඒක වෙනස් කරනවා. ගිහලා වෝල්පේපර් වලට ගියා මම මගේ. ඊට පස්සේ මම කැමති වෝල්පේපර් එකක් මෙතනින් සිලෙක්ට් කරගෙන ඒක දාගන්නවා. මම දැනට මේ වෝල්පේපර් එක දාගන්න. ඒක උඩත් රයිට් ක්ලික් කරා set as desktop background කියලා ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඔයගොල්ලෝ පේනවා දැන් successfully මගේ wallpaper එකත් change වෙලා task bar එකත් transparent වුණා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති බොහොම simple විදිහකට අපේ computer එක lap එක මාරම clean look එකක් ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් බලා ගන්න මගේ channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න, share කරන්න සහ අමතක කරන්න එපා. මගේ අනිත් වීඩියෝස් උත් check කරන්න. සහ අනිත් එක තමයි මගේ subscribe button එකේ එහා පැත්තේ තියෙන notification bell එකත් on කරගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට මගේ වීඩියෝ එක හම්බෙනවා. තව දෙයක් තමයි මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 100ක් ගැහුවට පස්සේ ඔයගොල්ලන්ට පොඩි ස්පෙෂල් දෙයක් තියෙනවා. ඒක අපි 100ක් ගැහුවට පස්සේ අපි බලමු. ඉතින් thank you මගේ මේ වීඩියෝ එක බැලුවට, මගේ channel එක subscribe කරන්න, notification bell එක on කරන්න, මගේ මේ වීඩියෝ එක like කරන්න, share කරන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. LK Tech Tutorial. thank you.